සුබ දවසක්. මේ වැඩේ ඕනම කෙනෙකුට කරන්න පුළුවන්. කරන ඕනම කෙනෙකුගේ ඉන්කම් එක පර්සනලි මම 100% ගැරන්ටි කරනවා. අද ඔයා මුලින්ම එන්න ඕන Google එකට. Google එකට ඇවිල්ලා අද ඔයා මුලින්ම සර්ච් කරන්න ඕන AI writing tools කියලා. ඒ විදිහට සර්ච් කරාට පස්සේ ඔයාට රිසල්ට් එකක් එවි. මට ආව රිසල්ට් එක මෙන්න මෙතන තියෙනවා. මේ විදිහට මට tools ලොකු ප්‍රමාණයක් Google එක ඇතුලේ suggest වෙනවා. මේ කැමති tool එකක් ඔයාට මේ වැඩේට use කරන්න පුළුවන්. මම මේ tool අතරින් එක tool එකක් විදිහට Chatgpt මේ time එකේදී use කරනවා. Chatgpt එකට එනවා. මේ වෙද්දින් Chatgpt එකේ මම හිතනවා ඔයාලා ඕනම කෙනෙකුට account එකක් ඇති Chatgpt use කරන්න දන්නවා ඇති කියලා මම හිතනවා. දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් කමෙන්ට් කරන්න. Chatgpt එකට එන්න. Chatgpt එකට ආව ගමන් මෙන්න මේ extension එක ඔයා තාමත් ඔයාගේ Chrome එකට දාගෙන නැත්නම් මෙන්න මේ extension එක add කරගන්න. extension එක add කරගත්තට පස්සේ ඔයාගේ Chatgpt එක මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. මෙන්න මේ විදිහට පෙන්වන Chatgpt එකේ පළවෙනි prompt එක මෙන්න මෙතනින් තියෙනවා human writing 100% unique SEO optimized article කියලා. මෙන්න මේ prompt එක. මෙන්න මේ prompt එක උඩ click කරන්න. මේ prompt එක උඩ click කරලා ඔයාලට කැමති එකක් මෙතනට දෙන්න පුළුවන්. මම මෙතනදී මුලින්ම දෙනවා 30 best fall craft for kids කියලා. මෙන්න මේ වගේ title එකක්. මෙන්න මේ title එක දීලා මම මෙතනදී enter කරාට පස්සේ මෙන්න මේ Chatgpt එකේ මේ prompt එක මම use කළ නිසා මෙන්න මේ විදිහට මට ලස්සන article එකක් මෙයා ලියලා දෙනවා. මෙන්න තියෙනවා article එක 30 best fall craft for kids කියලා. මෙන්න තියෙනවා outlines ටික මෙතන තියෙනවා වගේ මෙන්න මෙතනින් article එක මෙන්න මේ විදිහට මට ලියලා දීලා තියෙනවා. right මේ article එක මෙතනින් මට ලියලා දීලා තියෙනවා. මේ article එක මම copy කරගන්නවා. right මෙන්න තියෙනවා article එක මම මුල් සම්පූර්ණ article එක copy කරගන්නවා. මෙන්න මේ ටික මම copy කරගෙන ඊට පස්සේ එනවා මේ website එකට. මේ website එකේ නම තමයි wordcounter.net. මේ website එකට ඇවිල්ලා අතනින් copy කරගත්තා. එහෙම නැත්නම් මෙන්න මේ article එක මෙතනින් copy කරගෙන මේකට ගෙනල්ලා paste කරනවා. ඇයි මම මේකට paste කරන්නේ? මේකේ words කීයක් තියෙනවද කියන දේ මට බලා ගන්න ඕන. බැලුවට පස්සේ ඔයාලට පේනවා 1000කට වැඩි words මේ article එකේ තියෙනවා. මේ article එක create කරගන්න මට පොඩි වෙලාවක් තමයි ගියේ Chatgpt එකෙන්. right මේ article එක මම මේ විදිහට create කරගන්නවා. ඔය article එක මෙතනින් මට create කරගන්න පුළුවන් නම් ඊට පස්සේ ඔයා එන්න ඕන pinterest.com එකට. pinterest.com එකට ඇවිල්ලා ඔයා එක keyword එකක් මුලින්ම search කරන්න ඕන. මේ වෙද්දී account එකක් නැත්නම් අනිවාර්යෙන් Pinterest එකේ account එකක් හදාගන්න. account එකක් හදාගෙන ඔයා මෙන්න මේ search bar එකේ ඔයා search කරන්න ඕන DIY. ඔය එහෙම නැත්නම් ඔය ටික විතරක් ඔයා search කරන්න. ඔය ටික විතරක් search කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට DIY කියලා මෙන්න මේකේ type කරාට පස්සේ ඔයාට පේනවා ඇති එක එක දේවල් මෙන්න මේ විදිහට suggest වෙනවා පල්ලෙහාට suggest වෙනවා. right පල්ලෙහාට suggest වුණ පළවෙනි keyword එක. පළවෙනි keyword එක උඩ මම click කරනවා. පළවෙනි keyword එක උඩ click කරාට පස්සේ මෙතනට එනවා. DIY Halloween decorations තමයි පළවෙනි keyword එක. ඒක උඩ click කරාට පස්සේ මේ විදිහට එන pin කැමති එකක් උඩ click කරන්න පුළුවන්. right පළවෙනි pin එක උඩ මම click කරනවා. පළවෙනි pin එක උඩ click කරාට පස්සේ මෙතනට redirect වෙනවා. right මෙතනට redirect වෙනවා වගේම redirect වුණාට පස්සේ ඔයා බලන්න ඕන දේ. right මේ විදිහට redirect වෙන එහෙම නැත්නම් මෙතන ඕන තරම් pin තියෙනවා. මේ ඕන pin එකක් උඩ ඔයාට click කරන්න පුළුවන්. click කරාට පස්සේ අනිවාර්යෙන් බලන්න කොහාටද redirect වෙන්නේ. අනිවාර්යෙන් මෙන්න මේ pin එකක් උඩ click කරාට පස්සේ redirect වෙන අනිවාර්යෙන් website එකකට. අනිවාර්යෙන් website එකකට redirect වෙනවා වගේම ඒ විදිහට redirect වෙන website එකේ ඔයා බලන්න ඕන advertisement play වෙනවද. right ඔයා බැලුවට පස්සේ මෙන්න මේ web page එකෙත් මේ වෙද්දින් advertisement play වෙනවා. advertisement play වෙනවා වගේම දැන් මගේ keyword එක මොකද්ද? keyword එක තමයි DIY Halloween decorations. right ඔය keyword එකට related වෙන විදිහට ඇවිල්ලා තියෙන හැම web page එකකම මොනවාද තියෙන්නේ කියන දේ ඔයා ගිහිල්ලා බලන්න ඕන. බැලුවට පස්සේ ඔයාට එක දෙයක් identify කරගන්න පුළුවන් වෙවි. පොඩි images set එකක් තියෙනවයි කියන දේ identify කරගන්න පුළුවන් වගේම මෙන්න මේ විදිහට pin create කරලා තියෙන profile එකත් අනිවාර්යෙන් ඔයා බලන්න ඕන. right මේ pin එක create කරලා තියෙන profile එක තමයි මේ තියෙන්නේ. මෙන්න තියෙන profile එකක් විදිහට මේ වෙද්දින් මේ profile එක ඇතුලේ මොනවද create කරන්න කියන දේත් ඔයා ඊට පස්සේ බලන්න ඕන. right ඒ ටික බැලුවට පස්සේ මේ profile එකේ එහෙම නැත්නම් මෙන්න තියෙනවා main website එක. මේක තමයි website එක. website එකත් බලන්න. website එක බලනවා වගේම මෙන්න මේ profile එකේ monthly views ප්‍රමාණය ඔයා බලන්න ඕන. monthly views ප්‍රමාණය බැලුවට පස්සේ පළවෙනි keyword එකනේ මට මේ විදිහට
සජෙස් වුණා. රයිට් පළවෙනි කීවර්ඩ් එක. එහෙම නැත්නම් DIY කියලා සර්ච් කරාට පස්සේ පළවෙනි කීවර්ඩ් එක තමයි මේ දෙන්නේ. රයිට් ඒ පළවෙනි කීවර්ඩ් එක මම සර්ච් කරලා නැවත එන්නේ සර්ච් බාර් එකට මම එනවා. රයිට් සර්ච් බාර් එකට ආවට පස්සේ ඒ සර්ච් බාර් එක ඇතුළේ ඔයාලට පේනවා ඇති DIY Halloween decoration කියන මේ කීවර්ඩ් එකේ සම්පූර්ණ කීවර්ඩ් ලිස්ට් එක මෙතනින් සබ් කීවර්ඩ් ලිස්ට් එකක් ඇවිල්ලා නැද්ද? රයිට් සබ් කීවර්ඩ් ලිස්ට් එකක් ඇවිල්ලා තියෙනවා. සබ් කීවර්ඩ් ලිස්ට් එකක් ඇවිල්ලා තියෙනවා වගේම සබ් කීවර්ඩ් ලිස්ට් එකේ කැමති කීවර්ඩ් එකක් උඩ ක්ලික් කරන්න පුළුවන්. රයිට් මේකේ තියෙන පළවෙනි එක මේ කීවර්ඩ් එක මම දෙවෙනි කීවර්ඩ් එක උඩ ක්ලික් කරන්න. රයිට් දෙවෙනි කීවර්ඩ් එක උඩ ක්ලික් කරනවා. දෙවෙනි කීවර්ඩ් එක උඩ ක්ලික් කරාට පස්සේ මෙතනට රීඩිරෙක්ට් කරනවා. මෙතනට රීඩිරෙක්ට් වුණාට පස්සේ රයිට් මෙතනට රීඩිරෙක්ට් වුණාට පස්සේ මේකෙත් මේ විදිහට පින් කීපයක් එහෙම නැත්නම් මේ විදිහට පින් සජෙස්ට් වෙනවනේ. කැමති පින් එකක් උඩ ඔයා ක්ලික් කරන්න පුළුවන්. අපි කියමුකෝ මේක ආව පළවෙනි පින් එක උඩ මම ක්ලික් කරනවා. පළවෙනි පින් එක උඩ ක්ලික් කරාට පස්සේ රීඩිරෙක්ට් කරනවා මෙතනට. මෙතනට රීඩිරෙක්ට් වුණාට පස්සේ මෙතන මොනවද කරලා තියෙන්නේ කියන දේත් ඔයා බලන්න ඕන. බලුවට පස්සේ ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි. මේ ඕනම පින් එකක් උඩ ක්ලික් කරාට පස්සේ රීඩිරෙක්ට් වෙන වෙබ් පේජ් එකට. වෙබ් පේජ් එකට රීඩිරෙක්ට් වෙනවා වගේම ඒ වෙබ් පේජ් මේ වෙද්දි මොනිටයිස් කරලා තියෙනවා. එහෙම නැත්නම් ඒ වෙබ්සයිට් මොනිටයිස් කරලා තියෙනවා. ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙනවා. ඒ වගේම තමයි මේ කැටගරිය ඇතුලේ මේ තියෙන හැම එකම තියෙන්නේ ෆොටෝස්. ෆොටෝස් තියෙනවා. ඒ වගේම ගත්ත ප්ලේස් එක මෙන්ෂන් කරලා තියෙනවා. ක්‍රෙඩිට් කියන ඔප්ෂන් එක ඇතුලේ මෙන්න මෙතන යටි. ඒ කියන්නේ ෆොටෝ එක වෙන තැනකින් අරගෙන ගත්ත ප්ලේස් එක මෙන්ෂන් කරලා තියෙනවා. හැබැයි මේ හැම වෙබ්සයිට් එකක්ම මේ වෙද්දි මොනිටයිස් කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ විදිහට සර්ච් කරාට පස්සේ මේ විදිහේ පින් ක්‍රියේට් කරන ප්‍රොෆයිල් ඔයා ඇනලයිස් කරලා බලන්න. රයිට් ප්‍රොෆයිල් ඇනලයිස් කරලා බලුවට පස්සේ monthly ලොකු views ප්‍රමාණයක් මෙන්න මේ ප්‍රොෆයිල් වලට මේ වෙද්දින් ජෙනරේට් වෙනවයි කියන දේ ඔයාලට පුළුවන් වේවි අයිඩෙන්ටිෆයි කරගන්න. ඒ වගේම තමයි මෙන්න මේ විදිහට මේ ප්‍රොෆයිල් ඇතුලේ මෙන්න මේ විදිහට මෙන්ෂන් කරලා තියෙන මේ වගේ වෙබ්සයිට් වල කැමති පෝස්ට් එකක් ඔයාලට ඇනලයිස් කරලා එහෙම බලන්න පුළුවන්. රයිට් අපි කියමුකෝ මෙන්න මේ වගේ පෝස්ට් එකක් ඔයා ඇනලයිස් කරලා බලුවොත් ඇනලයිස් කරන්න යන ප්‍රොසෙස් එක ඇතුලේ ගොඩක් කට්ටියන්ට තියෙන ලොකුම ප්‍රශ්නය. ලොකුම ප්‍රශ්නයට මෙතන සොලියුෂන් එකක් තියෙනවා. මෙන්න මේ වගේ ප්‍රොෆයිල් වල මේ වෙද්දි එහෙම නැත්නම් මෙන්න මේ වගේ වෙබ්සයිට් වල මේ වෙද්දින් ක්‍රියේට් කරලා තියෙන ආටිකල් වලින් ලොකු ප්‍රමාණයක්. එහෙම නැත්නම් Pinterest එක ඇතුලේ මේ විදිහට සජෙස්ට් වෙන වෙබ්සයිට් එහෙම නැත්නම් ප්‍රොෆයිල් වල තියෙන වෙබ්සයිට් වල ආටිකල් වල ලොකු ප්‍රමාණයක් මේ වෙද්දින් යූස් කරලා එහෙම නැත්නම් AI යූස් කරලා තමයි මේ වෙද්දින් ක්‍රියේට් කරලා තියෙන්නේ. AI යූස් කරලා ක්‍රියේට් කරනවා. ඒ වගේම AI යූස් කරලා ක්‍රියේට් කරන ඒ වෙබ්සයිට් වලට ලස්සන ට්‍රැෆික් එකක් Pinterest එක ඇතුලේ ඩ්‍රයිව් කරලා ඒ ට්‍රැෆික් එක ඇතුලේ ලොකු ඉන්කම් එකක් ජෙනරේට් කරනවා. ඉන්කම් ජෙනරේට් කරන ප්‍රොසෙස් එක ඇතුලේ ෆස්ට් ඉන්කම් එක AdSense ඉන්කම් එක හරහා ජෙනරේට් කරනවා වගේම මම මෙතනදී මුලින්ම සර්ච් කරේ DIY. රයිට් DIY කියලා සර්ච් කරාට පස්සේ ආව පළවෙනි කීවර්ඩ් එක තමයි මම මේ විදිහට ගත්තේ. පළවෙනි කීවර්ඩ් එක මේ විදිහට ගත්තට පස්සේ ඒ කීවර්ඩ් එකට රිලේටඩ් වෙන විදිහේ රිසල්ට් එක වගේම ඒ කීවර්ඩ් එකේ ඇතුලේ සබ් කීවර්ඩ් ලොකු ප්‍රමාණයක් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වගේම ඒ සබ් කීවර්ඩ් එක ඇතුලේ තවත් සබ් කීවර්ඩ් ලොකු ප්‍රමාණයක් අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. කීවර්ඩ් රිසර්ච් කරන්න ටූල් ඕනද නැහැ. කිසිම ටූල් එකක් ඕනේ නැහැ. ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට සජෙස්ට් වෙන ඕනම කීවර්ඩ් එකක් යූස් කරන්න. ඕනම කීවර්ඩ් එකක් යූස් කරන්න පුළුවන් වගේම මෙන්න මෙතනින් DIY කියලා සර්ච් කරාට පස්සේ පළවෙනි කීවර්ඩ් එක ගත්තා. මම දැන් යනවා දෙවෙනි කීවර්ඩ් එකට. ඔව් දෙවෙනි කීවර්ඩ් එකට යනවා. දෙවෙනි කීවර්ඩ් එක ගියල්ලා එහෙම නැත්නම් දෙවෙනි කීවර්ඩ් උඩ ක්ලික් කරාට පස්සේ DIY craft. ඒකට සර්ච් කරලා එහෙම නැත්නම් ඒක මෙන්න මේ විදිහට ඒක උඩ ක්ලික් කරාට පස්සේ එන රිසල්ට් එක මෙතන තියෙනවා. ඒ රිසල්ට් එක ඇතුලේ ආව කැමති පින් එකක් උඩ ක්ලික් කරන්න පුළුවන්. සුපුරුදු පරිදි පළවෙනි පින් එක උඩ මම ක්ලික් කරනවා. පළවෙනි පින් එක උඩ ක්ලික් කරාට පස්සේ රීඩිරෙක්ට් වෙනවා මෙතනට. රීඩිරෙක්ට් වුණාට පස්සේ ගිහිල්ලා බලන්න. ඒ විදිහට රීඩිරෙක්ට් වුණාට පස්සේ ඒ ආටිකල් එකෙත් මේ වෙද්දින් ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙනවා. ඒ වගේම තමයි ඒ ආටිකල් එකෙත් මේ වෙද්දින් තියෙන්නේ ඉමේජස් විතරයි. ඉමේජස් විතරයි. ඕන නම් ඔයාලට ඒ ආටිකල්ස් ඇනලයිස් කරලා බලන්න පුළුවන්. බොහෝ දුරට ගොඩක් ආටිකල් මේ වෙද්දින් යූස් කරන්නේ AI යූස් කරලා ආටිකල් එක ක්‍රියේට් කරනවා. ආටිකල් එක ක්‍රියේට් කරලා ඒ ආටිකල් එකට ට්‍රැෆික් එක කොහින්ද අරන් එන්නේ? ට්‍රැෆික් එක අරන් එන්නේ එයාගේ Pinterest account එකෙන්. Pinterest account එකෙන් ට්‍රැෆික් එක අරන් එනවා. ඕනතරම් වෙබ්සයිට්ස් තියෙනවා. ඕනතරම් වෙබ්සයිට්ස් තියෙනවා වගේම වෙබ්සයිට් වල ad revenue එක ඉන්කම් එකක්. ad revenue එක ඉන්කම් එකක් වගේම ඔය කැටගරිය ඇතුලේ මොකක්ද කැටගරිය? කැටගරිය තමයි DIY. DIY කියන කැටගරිය ඇතුලේ ඔයාලා ඕනම කෙනෙකුට ලොකු කීවර්ඩ් ප්‍රමාණයක් තියෙනවා. මම කියවනේ මේකේ මේන් කීවර්ඩ් එක මෙතන තියෙනවා. ඒ මේන් කීවර්ඩ් එකට ගියාට පස්සේ ඒ මේන් කීවර්ඩ් එකේ සබ් කීවර්ඩ් තියෙනවා. ඒ සබ් කීවර්ඩ් වලට ගියාට පස්සේ ඒ සබ් කීවර්ඩ් වල තව සබ් කීවර්ඩ්ස්
available. ඒ keyword use කරලා ඔයාලට පුළුවන් වුණොත් ඉන්න ඔයාගේ blog එක launch කරන්න. ඔයාගේ blog එක ඇතුලේ ඇවිල්ලා බලන්න පුළුවන් මේ blog එක ඇතුලේ. ඔයාලට පේනවා ඉතින් මෙන්න මේක උඩ click කරාට පස්සේ සම්පූර්ණයෙන් affiliate marketing process එකක් තියෙනවා. affiliate marketing process එක තියෙනවා වගේම website ඔයාලට ඕන විදිහට analyze කරන්න පුළුවන්. website analyze කරාට පස්සේ website වල ලොකු traffic එකක් එන websites ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඒ traffic එකත් එක්කන් ලොකු ad revenue එකක් earn කරන්න ලොකු potential එකක් තියෙනවා. අද කරන්න ඕන පළවෙනි වැඩේ. success වෙන්න ඕන නම් ඔයාලා ඕනම කෙනෙකුට ChatGPT totally free use කරන්න පුළුවන්. ChatGPT totally free use කරන්න පුළුවන් වගේම මේ extension එකත් totally free ඔයාලට දාගන්න පුළුවන්. totally free දාගන්න පුළුවන් නම් ඔය extension එක use කරලා අපිට ලස්සන article එකක් ඕක ඇතුලේ ලියා ගන්න පුළුවන්. article එකක් ලියා ගන්න පුළුවන් වගේම ඔය article එකට ඕන images අපිට ඕන තැනකින් අරගෙන credit එක pass කරන්න පුළුවන්. මේ කට්ටිය ඔක්කොම කරලා තියෙන්නේ ඒද. එහෙම නැත්නම් image එක වෙන place එකකින් ගන්නවා. image එක ගත්ත place එක මෙන්න මේ විදිහට credit එක දීලා තියෙනවා. credit එක pass කරලා image එක ගත්ත තැනත් mention කරන්න පුළුවන් නම් ඒ ගත්ත image එකට related වෙන product එකක් තියෙනවා නම් අපි ඕනම කෙනෙකුට Walmart වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Amazon associate program එක වෙන්න පුළුවන්. ඒ product එක අපිට affiliate කෙනෙක් විදිහට refer කරන්නත් පුළුවන් නම් මේ දේ ඔයාලට කරන්න බැරිද? ඔයාලා ඕනම කෙනෙකුට මේ දේ කරන්න පුළුවන්. කරන්න ඕන එකම දේ මේ දේ කරන්න නම් ඔයා අනිවාර්යෙන් අද ඔයාගේ blog එක මෙන්න මේ DIY කියන concept එකත් එක්ක ඔයාලට පුළුවන් start කරන්න. start කළොතින් ඔයාගේ blog එක ඇතුලේ ගේමක් නැතුවම affiliate marketing කරන්න පුළුවන්. ඔයාගේ blog එක ඇතුලේ ගේමක් නැතුවම ලොකු ad revenue එකක් generate කරන්න පුළුවන්. හැබැයි මේ දේ ඔයා කරන්න නම් ඔයාට ඕන තැනක හොයන්න පුළුවන්. මම මේ කියන කතාව ඔයාට ඕන තැනක හොයන්න පුළුවන්. ඔයා ඕන තැනක හොයලා අද ඔයා තීරණය කළොතින් ඔයාගේ blog එක launch කරනවායි කියලා ඔයාලට පුළුවන් වේවි ලොකු income එකක් ඔයාගේ blog එක ඇතුලේ generate කරන්න. ඒ වගේම තමයි තියෙන opportunity. ඔයා blog එකක් launch කරන්න අද තීරණය කරොතින් ඔයා blog එකක් launch කරන්න දන්නේ නැත්නම් ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙන discount link එකෙන් ගියොතින් මෙන්න මේ මාස්ටර් කෝස් එකට අද ඒ වගේම ඉස්සරහට දවස් 5ක් තියෙනවා. මෙන්න මේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙලා ඔයාගේ බ්ලොග් එක ලොන්ච් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මම යන්නේ ලස්සන ප්‍රොසෙස් එක. මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක තමන්ගේ YouTube channel එකක් අනිවාර්යෙන් කරන්න ඕන ඔන්ලයින් බිස්නස් එකක් කරන්න ඕන. දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක අනිවාර්යෙන් තමන්ගේ බ්ලොග් එක ලොන්ච් කරන්න ඕන. තුන්වෙනියට අනිවාර්යෙන් selling start කරන්න ඕන. selling වල එක concept එක drop shipping. ඒ වගේම තමයි KDP business එක. ඒ වගේම Alibaba import process එක තවත් selling concepts available. selling වලින් පස්සේ අනිවාර්යෙන් social media stable කරන්න ඕන. Pinterest කියන්නේ social media network එක. social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. social media stable වෙනවත් එක්කම freelancer කෙනෙක් විදියට තමන්ගේ business එක තමන්ගේ brand එක launch කරගන්න දැනගෙන ඉන්න ඕනේ. ඒ වගේම තමයි මේ step එකේදී 5 upwork වල අනිවාර්යෙන් වැඩ කරන්න ඕන. 5 upwork විතරක් නෙමෙයි freelancing කියන්නේ කියන දේ හොඳට මතක තියාගන්න. freelance කියන්නේ ලස්සන business model එකක්. ඒ business model එක වගේම 5 upwork වල වගේම මෙතනින් එහාට යද්දී අනිවාර්යෙන් ඔයාලට skill ඕන. skill අතරට Photoshop, WordPress, video editing, SEO, Excel කියන skill දාගන්න. මේ skill වලට ලොකු දෙයක් කරන්න පුළුවන්. තවත් skill available skill තිබුණොත් දෙන ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT හරහාත් ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. ඔයාලා මෙන්න මේ දේවල් දන්නේ නැත්නම් මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙන මේ ඕනම master course එකකට මෙන්න මේ දවස් 5 ඇතුලේ discount price එකට join වෙන්න පුළුවන්. මේ master courses වලට join වෙද්දී ඔයාලට හම්බ වෙනවා lifetime WhatsApp support එක. ඒ වගේම ඔයාලට හම්බ වෙනවා 100% guarantee එකක්. 100% guarantee එකක් හම්බ වෙනවා මේ master course එකක් learn කරලා මේ field එකට આવුතින් ඔයා එන field එක ඇතුලේ අනිවාර්යෙන්ම මම සල්ලි හොයන තැනට ගේනවා. කවුරුත් ඔය guarantee දෙන්නේ නැහැ. හැබැයි SL online pro විදිහට ඔය guarantee දෙනවා. මොකද subject එක 100% දැනගෙන තමයි මේ online business ගැන කතා කරන්නේ. ඕනේ success වෙන්න නම් මෙන්න තියෙන opportunity දන්නේ නැති දේවල් learn කරලා එන්න පුළුවන් මේ field එකට. ඒ විතරක් නෙමෙයි personal training එකක් ඕනේ නම් ඔයාලට personal training program එක through personal training එකක් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි අපි ලස්සන club එකක් හදලා තියෙනවා. ඔව් මේ club එකේ ලොකු දෙයක් වෙනවා. ගිහිල්ලා බලන්න. මේ හැම link එකම මේ video එකේ description එකේ available. ඔයාලට ඕන තැනින් පුළුවන් අද start කරන්න. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් මගේ පළවෙනි recommendation එක අනිවාර්යෙන් ඔයා start කරන්න ඕන blog එකක්. blog එකක් start කරන process එකට මේ වෙද්දින් ඔයාලට use කරන්න පුළුවන් ChatGPT හෝ එහෙම නැත්නම් AI writing tool එකක්. AI writing tool එකක් එක්කන් ඔයාගේ Pinterest account එක හරියට ඔයා optimize කළොතින් ඔයාගේ Pinterest account එකයි ඔයාගේ website එකයි එක්කන් ඔයාට ලොකු earning වලට යන්න පුළුවන් වේවි. පළවෙනි recommendation එක blog එක වෙද්දින් right දෙවෙනියට මං එනවා මෙතනට. ඔව් මට මෙතනට එන්නම වෙනවා. මෙතනට එන්නම වෙනවා වගේම මගේ දවස් 100 ගමනේ අද 9 වෙනි දවස.
රයිට් 9 වෙනි දවස වගේම මෙතනට ඇවිල්ලා කරන්න ඕන දේ මේ වෙද්දින් ක්ලබ් එකේ කතා කරලා තියෙනවා යම් ක්ලබ් එකට ක්ලබ් එකේ මම කිව්ව ලොකු දෙයක් වෙනවයි කියලා ඒ ඔපචුනිටිස් දෙකම මම ක්ලබ් එකේ කතා කරලා තියෙනවා ඒ ඔපචුනිටිස් දෙක ක්ලබ් එකෙන් ගන්න මම අද කියන එකම දේ තාමත් ඔයාගේ බ්ලොග් එක ලොන්ච් කරලා නැත්නම් ලොකුවට සල්ලි හොයන්න ඕනේ නම් අනිවාර්යෙන් ඔයාගේ බ්ලොග් එක ලොන්ච් කරන්න මං හිතනවා බ්ලොග් එක ලොන්ච් කරයි බ්ලොග් එක ලොන්ච් කරද්දී ඕනම ප්‍රශ්නයක් තිබුණොත් ඕනම ප්‍රශ්නයකට රියල් සොලියුෂන් එකක් දෙන්න SL online bro විදියට ඕන වෙලාවක available ඒ වගේම තමයි නැවතත් කියන්නේ සබ්ජෙක්ට් එක දන්නේ නැත්නම් 100% guarantee එකක් available මේ මාස්ටර් කෝස් එකක් ලර්න් කරන ඕනම කෙනෙක් මම සල්ලි හොයන තැනට කියනවා ඕනේ සල්ලි හොයන්න නම් තමන්ගෙම කියලා බිස්නස් එකක් ඕපන් කරන්න ඕනේ නම් මෙන්න තියෙන opportunity ඔයාට ඕන තැනින් පුළුවන් ස්ටාර්ට් කරන්න ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා තියාගන්න මොකද හැමදාම හරි concept එක මේ channel එක ඇතුළේ ඔයාට ගන්න පුළුවන් වෙවි ඒ දෙත් එකන් අදට ගිහිල්ලා එන්නම් ඔය සියලු දෙනාටම සුබ දවසක් ආයෙ අපි ක්ලබ් එකේදී හම්බ වෙමු